ඉතින් ඔන්න අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ WhatsApp එකේ තියෙන පොඩි පොඩි ෆීචර් එකක් ගැන. ඉතින් ඒක තමා කෝල් රෙකෝඩ් කරන එක. ඉතින් ඔන්න WhatsApp එකෙන් අපිට ගන්න කෝල් රෙකෝඩ් කරන්න දෙන්නේ නෑ. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද හරියටම පොඩි පොඩි ඇප් එකකින් ඔයා ගන්න කෝල් හරියටම රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න කියලා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔය කට්ටිය මුලින්ම කරගන්න ඕනේ Play Store app එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ යන ඔය කට්ටිය මෙතන සර්ච් කරගන්න ඕනේ Cube ACR කියලා. ඉතින් ඔය හරියට මෙතන ටයිප් කරගන්න. ඉතින් ඔය කට්ටිය මේ විදිහේ ඇප් එක ඉන්ටර්ෆේස් එක තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය කට්ටිය මෙන්න මේ ඇප් එක ඔය කට්ටිය ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඔය කට්ටිය මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඔය කට්ටිය මෙන්න මෙතන පල්ලෙහාන් ඉතින් next කියලා බටන් එකක් අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතෙන්ට permission allow කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය කවදාවත්ම මෙන්න මේ permission don't allow කරගන්න එපා. එහෙම වුණොත් අපි කරන්න යන දේ හරියන්නේ නෑ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මෙන්න මේකත් ස්කිප් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකත් බලන්න පුළුවන් වෙනවා. ඒ ටිකත් ස්කිප් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මේකට තව APK help එකක් ඕනේ. ඉතින් පල්ලෙන් බලන්න පුළුවන් install help කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට ඕපන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාගේ ෆෝන් එක Samsung නම් මම මේ පෙන්නන උඩින්ම තියෙන help APK එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ ෆෝන් එක Huawei නම් මෙන්න මේ දෙවෙනියට තියෙන help APK එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාගේ ෆෝන් එක මෙන්න මේ වර්ග දෙකෙන් එකකටවත් අයිති නැත්නම් මෙන්න මේ අන්තිමට තියෙන APK එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මෙන්න මේ අන්තිමට තියෙන APK එක උඩ ක්ලික් කරගන්නවා. ඉතින් යනවා කටින් මෙන්න මේ විදිහ ඉන්ටර්ෆේස් එකට ඊට පස්සේ ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට අපේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් යනවා මෙන්න මේ විදිහට එන්නේ APK app එකත් ඕපන් කරගෙන මෙන්න මෙතන තියෙන හැම පර්මිෂන් එකක්ම ඇලෝ කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඉතින් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකට ඕපන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි දැන් බලමු WhatsApp call හරියටම රෙකෝඩ් වෙනවද කියලා. ඉතින් යාළුවනේ මම මේ විදිහට කෝල් එකක් ගත්තා. ඉතින් ඔය කට්ටියට උඩින් බලා ගන්න පුළුවන් අපේ Cube ACR එකෙන් මෙන්න මේ විදිහට අපේ කෝල් එක රෙකෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ අපිට දැන් බලා ගන්න පුළුවන් වෙනවා අපි ගත්ත කෝල් එක මෙන්න මේ විදිහට 100%ක් සාර්ථකවම රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ රෙකෝඩ් වෙලා තියෙන කෝල් එක මාරම ක්ලියර් ඉතින් ඇහෙනවා. ඉතින් ඒ ගැන කිසිම බයක් තියාගන්න ඕනේ නෑ. ඉතින් යාළුවනේ ඔන්න අද මං කියලා දුන්නා හරියටම කොහොමද WhatsApp call record කරගන්නේ කියලා. ඉතින් මතක් කරනවා එහෙනම් ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.